අබ්‍රා මාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා ඇතුළු ආරාධිතයන් රැසකගේ සහභාගීත්වයෙන් උත්සවය පැවැත්ුණේ. පූජ්‍ය තුන්බෝවිල ධම්මරතන ස්වාමින් වහන්සේට ගෞරව නාමයට අදාළ සන්නස්පත්‍රය පිළිගැන්වීම අග්‍රා මාත්‍යවරයා අතින් සිදු කෙරුණා. උන්වහන්සේ වෙත විජිනිපත පිළිගැන්වූයේ හිටපු අමාත්‍ය ගාමිණී ලොකුගේ මහතයි. ගෞරව නාමයට අදාළ සෙසු පිළිගැන්වීම සිදු කිරීමට පාර්ලිමේන්තු මන්ත්‍රී යදාමනි ගුණවර්ධන, විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපති සම්පත් අමරදුන් ගැන මහතුරුණෙක් වුණා. උන්වහන්සේ සිදු කළ ශාසනික සේවාව අගයමින් මියන්මාර් රජය විසින් මෙම ගෞරව නාමය ප්‍රදාන කෙරුණා.